මම MBS programme එක කරනවා University of Kelaniya. ඒත් එක්කම Wextop Holding එකේ HR executive කෙනෙක් විදිහට වර්ක් කරනවා. ඉතින් මේ වර්කින් එක අතරතුර මම MBS එකට ජොයින් වුණේ මගේ ප්‍රොමෝෂන්ස් ඒ වගේම ක්වොලිෆිකේෂන්ස් වැඩි කරගන්න. ඒ අතරතුර අපිට අවුට්බවුන්ඩ් ට්‍රේනින් එකක් ඔර්ගනයිස් කරා අපේ යුනිවර්සිටි එක හරහා. ඉතින් ඇත්තටම අද අපි ගොඩක් එන්ජොයි කරපු දවසක්. මොකද තාමත් එන්ජොයි කරනවා. මොකද අපි ගොඩක් වර්ක් ලෝඩ් එකක ඉන්න එම්ප්ලොයිස්ලා, ඒ වගේම මෙතන ඉන්න බහුතරේ ගොඩක් වර්ක් කරන අය. ඉතින් ඒ ආතතියත් එක්ක අපේ ස්ට්‍රෙස් රිලීස් වෙන්න, ඒ වගේම අපේ තියෙන කමිට්මන්ට් එක වැඩි කරන්න, හැමෝමත් එක්කම සහයෝගයෙන් කටයුතු කරන්න, හැමෝමත් එක්කම අර කැපවීම, ඒ වගේම උත්සාහවන්තකම මේ හැම දේමත් එක්ක අපේ කැරියර් ලයිෆ් එකට අමතරව අපේ මනසට ඒ වගේ දේවල් දියුණු වෙන්න ගොඩක් මේක වැදගත් වුණා. ඒත් එක්කම අපි හැමෝම එක පවුලක් වගේ එකමුතුව මේ ගේම්ස් ඔක්කොම කරනවා. මොකද මේ සර්ලාගේ මඟ පෙන්වීම යටතේ හැමෝම අපිට ඇත්තටම හරි සපෝට් එකක් දුන්නේ. ඒ වගේම මොකද සමහර අයට මේ OBT කියන එක අලුත් දෙයක්, සමහර අය කරලා තියෙනවා. එතකොට මේ හැමෝටම ඒක මොකක්ද කියලා ඉන්ට්‍රොඩක්ෂන් එක දීලා මේ ඇක්ටිවිටීස් වලින් අපේ තියෙන අර ශක්තිය වැඩි කරලා, ඒ වගේම මෙතන ගත්තොත් අර ගැහැණු කියන අය ගොඩක් වැඩි. එතකොට අර ගෑනු කෙනෙක් කියන්නේ ගොඩක් වෙලාවට සමාජයේ බැලුවොත් අර ශක්තිය කියන දේ අඩු අය. නමුත් මම නම් ඒක දකින්නේ නැහැ. මොකද මෙතන ගත්තත් ගැහැණු කියන බහුතරය වැඩියෙන් ඉන්නවා. ඉතින් අර එතකොට ගොඩක් මෙතන ග්‍රූප් ලීඩර්ස්ලා ඉන්නේ ගෑනු අය. ඒත් එක්කම ගත්තට පස්සේ ගොඩක් සහයෝගයෙන් කටයුතු කරන ගෑනු අය පිරිමි අයට අමතරව. ඉතින් අපි හැමෝම එකා වගේ එක පවුලක් වගේ වැඩ කටයුතු කරනවා. ඇත්තටම හරිම සතුටුයි මේක ඕගනයිස් කරපු එක ගැන සහ මේ සර්ලාගේ මේ ඉන්ස්ටිටියුට් එක හරහා අපිට ලොකු කමිට්මන්ට් එකක් කොහොමද වැඩ කටයුතු කරන්නේ, අපේ පර්සනැලිටි එකට කොහොමද මේක බලපාන්නේ, අපේ පර්සනැලිටි එක ඩෙවලොප් කරගන්න මේ හැම දෙයකටම ගොඩක් අපිට උදව් කරා. මේ හැම සර්ලාගේ කියන හැම වචනයක්ම අපේ ජීවිතේට ගොඩක් වැදගත් වුණා. ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ සර්ලාට සහ මේක ඕගනයිස් කරපු අපේ යුනිවර්සිටි එකට. So, this is, day is a very wonderful day to us. So I'm very thankful to Allenson Drill Institute. So the staff is very friendly and they teach to us the all of things what to do today. So I'm very thankful all of the staff. Thank you so much. Hip hip hooray!